සාදු සාදු සාදු. අනේ හු කාලා කන්නේ මදුරු 70. 67 වෙනි මදුරුවට නිවන් සුව. අපේ අම්මගේ සිල් ගැනිල්ල. අක්කේ මේ දානෙ ඩිංගක් ගෙනාවා. මස් මාළු නම් මොකවත් නෑ. ඉතින් අක්කා හරියටම භාවනාව කරන කෙනානේ. අනේ ඒකට මොකද නංගියේ මේ කුණු කයට මේ මද අපි ගන්න ආහාර වල මේ උගුරෙන් පල්ලට ගඩස් ගාලා වෙන්නේ නෑ ඒක පණුවන්ට. මේ කුණු කයත් පණුවන්ට ගන්න ආහාර වේලත් පණුවන්ට. ඔව්. එහෙනම් මං ගිහින් එන්නම් අක්කේ හොඳේ. ගිහින් එන්නම්. හොප්පේ පරිප්පුයි සම්බෝලයි. මේක උගුරෙන් පහළට දාගන්න සෑහෙන්න වීරය වඩන්න වෙනවා. ඔව් ඔව්. කුණු කයට කුණු කරවල කෑල්ලක් තිබ්බනම් පණුවන්ටවත් ආහාර වෙනවනේ දෙයියෝ.